What's up guys, welcome back to Kolla in Canada YouTube channel. ඉතින් අද මගේ channel එකට කවුරු හරි එකතු වෙනවා නම් මම කැනඩාවේ isolated community එකක තමයි ජීවත් වෙන්නේ. මිනිස්සු 5000ක් විතර ජීවත් වෙන කැනඩාවේ isolated community එකක් තමයි මේක. වැන්කූවර් කියන මේජර් සිටි එකේ ඉඳලා කිලෝමීටර් ලොකු ගාණක් එහයින් පැය 13ක් 14ක් වගේ යද්දි තියෙන පොඩි ගමක් තමයි මේක. ඉතින් මේකේ ජීවත් වෙන ගමන් තමයි මම මේ vlog series එක ඔයාලට ගේන්නේ. කොහොමද කැනඩාවේ ග්‍රාමීය ප්‍රදේශවල තියෙන පහසුකම් සහ මොන වගේ අත්දැකීම්ද ඒ වගේ දේවල් තමයි මම මේ channel එකේ share කරගන්නේ. ඉතින් ගොඩක් කට්ටිය වැන්කූවර් වල ගිහිල්ලා මේජර් සිටිස් වල ගිහිල්ලා අපහසුතාව වලටපත් වෙන හැටි දැකලා තිනවා. ඉතින් මේ වගේ තැන් තියෙනවා මේවටත් එන්න පුළුවන් මේ වගේ ජීවිත ගෙනියන්න පුළුවන් කියන එක දැනුවත් කරන්න තමයි ගොඩක්ම අභිප්‍රාය වෙන්නේ. ඉතින් මම කලින් සීරීස් එක දාලා ඇති කොහොමද මේ වගේ පැත්තකට එන්නේ මොන වගේ දේවල්ද මේ පැත්තේ තියෙන්නේ ජොබ් හොයාගන්නේ කොහොමද කියන එක. ඉතින් ඒවත් ගිහිල්ලා බලන්න අනිවාර්යෙන් අද කවුරු හරි channel එකට එකතු වෙනවා නම් channel එක subscribe කරලා තියාගන්න. මොකද මේ වගේ වැදගත් videos මම දිගටම දාන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඔයාලා බලාපොරොත්තුෙන් ඉන්නවා නම් කාට හරි මොටිවේෂන් එකක් එයි මේ වීඩියෝ සීරීස් බලලා. ඒක තමයි ලොකුම අභිප්‍රායය. ඉතින් අදත් විශේෂ දවසක්. අද ඔයාලට පේනවා හොඳට ඉර පායලා ලස්සන්ට ඉර පායලා තිනවා. ඉතින් කැනඩාවේ මෙහෙම ඇඳගෙන යන්න අමාරුයි. අද මේ විදිහට ඇඳගෙන එළියට බැස්සට. ඉතින් අපි අද පොඩි විශේෂ දෙයක් කරන්න යන්නේ. කැනඩාවේ කාලෙකින් කරන්න හම්බෙන්නේ නැති දෙයක්. ඉතාමත් කලාතුරකින් ඉතාමත් දවස් කිහිපයක විතරක් කරන්න හම්බෙන දෙයක් තමයි කරන්නේ. මගේ වින්ටර් වීඩියෝස් බලුවා නම් වින්ටර් එක ගොඩක් කල් තිබුණා. ඒ වගේම සමර් එක පටන් ගන්න තියෙනවා. ඉතින් සමර් vlog series එක තමයි දැන් යන්නේ. ඉතින් දිගටම වීඩියෝ එකත් එක්ක රැඳිලා ඉන්න. කැනඩාවේ කලාතුරකින් කරන්න දෙයක් හම්බෙන දෙයක් තමයි අද කරන්න යන්නේ. දිගටම රැඳිලා ඉන්න වීඩියෝ එකත් එක්ක අපි බලමු මොකද වෙන්නේ කියලා. තාම හඩ්සන් බේ මවුන්ටන් එක කන්ද මුදුනේ හිම තියෙනවා. ඉතින් ඒක දවල්ට පොඩ්ඩක් සෑහෙන රස්නේ වුණාට රෑවෙද්දී චුට්ටක් සීතලයි. නමුත් දවල්ට හොඳටම රස්නේ දැනට සෙල්සියස් 30ක් දැන් 30ක් 31ක් වගේ අතර ප්‍රමාණය 25ක් 30ක් අතර තමයි දෝලණය වෙන්නේ මේ සති දෙකේම. ඉතින් මේ සති දෙකේ ගොඩක් කට්ටිය එළියට බහැලා එක එක ඇක්ටිවිටීස් කරනවා. ගොඩක් කට්ටිය එළියේ යනවා, හයිකින් යනවා, කයාකින් කරනවා, ගංගාව ඇවුදොල වල්වල නාන්න යනවා, බයිසිකල් පදිනවා පේනවා. ඉතින් ඔහොම තමයි තියෙන්නේ. අපි බලමු මොකක්ද අද කරන්න යන වැඩේ කියලා. ඕ අපේ වාහනේ ආවා. අපි යන්න හදන්නේ මෙන්න මේකෙන් තමයි අපි යන්න හදන්නේ. අපි යන තැනට Sigil is our driver. Whoa. They're coming. Let's go. They're coming. Just give them a couple of minutes. Look, he's the king in Smithers. I'm not the king in Smithers. මේ එක සෙට් එකක් විතරයි මෙතන ඉන්නේ. ටැක් ගිහලා ඉන්නේ ලේක් එක ගාවට. No, we don't understand a single word, but we are sure. Look at that, guys. We are with Shiki. අපි දැන් ඇවිල්ලා ඉන්නේ ටෙල්ක්වා වලට. ස්මිතර්ස් ඉඳලා අපිට විනාඩි 5ක දුරින් තමයි ටෙල්ක්වා තියෙන්නේ. ඉතින් මේ අපේ ඩ්‍රයිවර් මාත්‍යා ඩ්‍රයිව් කරගෙන යනවා. අපිට විනාඩි 5ක් දුරින් තියෙන තවත් ලේක් එකකට තමයි යන්නේ. ඔන්න පළවෙනි පාට කිව්වා ලේක් එකකට යන්නේ. අපි ගිහලා බලමු මොන වගේද ලේක් එක තියෙන්නේ කියලා. ඔයාලට මතකයි මම කලින් වීඩියෝ එක දැම්මා අපි කැට්ලින් ලේක් එකට ගියපු එක. මේකත් ඒ වගේ ලේක් එකක්. දැන් වතුර ටිකක් රස්නේ. ඉතින් අපි බලමු ගිහිල්ලා මොකද ඒතර තත්ත්වය කියලා. Say hi. මම මතක ඇති කලින් වීඩියෝ එකේ හිටියා චෙවරන් එකේ කැෂියර් හිටියා මම තමයි. Do you understand what I said? I said I heard it. I was in your previous video about the chevron. So many people ask about you. Is this guy Indian or Sri Lankan? Ho yaluwane අපි ආවා. Say ho yaluwane. Also teach us a word. Ho yaluwane. Ho yaluwane. Oh, Yaluani. Friends. You're my friends. Oh, Yaluani. Oh, Yaluani. අපි ආවා guys cattle Tyhee Lake එකට ආවේ. බලන්න ඉතින් ලස්සන පාක් එකක්. කට්ටිය නානවද?
kayaking riding වගේ දේවල් ගොඩක් තියෙනවා. අපි පොඩ්ඩක් බලමු. මෙන්න මෙහෙමයි පාක් එක තියෙන්නේ. මම පොඩ්ඩක් ඇවිල්ලා පෙන්නන්නම් ඊට පස්සේ කොහොමද තියෙන්නේ කියලා. මහා ලස්සනයි guys. ඉතින් මේක තමයි සමර් එක කැනඩාවේ. ඉන්නේ ඔක්කොම ඉන්නේ උන් ඉන්දියන් උන් තමයි ඉන්නේ. මේ දැන් මුන්ට තේරෙන්නේ නැහැ කියන ඒවා. ඉතින් බැන්නත් තේරෙන්නේ නැහැ ඔලන්නේ. මේ සෙට් එක සවුත් ඉන්දියන් සෙට් එකක් ඉන්නේ. British Sabu! Oh yeah! Akhil, where are you going with the towel? You are going to famous again. Akhil මතක ඇති කලින් වීඩියෝ එකක අතකිල් හිටියා. මූව මතක ඇති. මූ කලින් වීඩියෝ එකක හිටියා. Kevin, he is the shy guy. He is the shy guy? Yeah. Me too. Why are you hiding your face, brother? Let's go. අපි යන්නේ ලේක් එක පැත්තට. අපි ගිහිල්ලා බලමු මොකද වෙන්නේ කියලා ලේක් එක පැත්තේ. මුන් කතා කරන්නේ තේරෙන්නේ නැහැ. ඉතින් මුන් බජ ගානෝ. අපි යම් බාන්න. So guys, අපි යන්නේ ලේක් එක පැත්තට. ඉතින් මේ ලේක් එක මෙහි ඉඳලා සම්පූර්ණයෙන්ම මේ වටේටම අර පැත්තටම තියෙනවා. දැන් මේ අපි යන්නේ එක කෙළවරකට. ගොඩක් කට්ටිය පේනවා මේ නානවා එහෙම කරනවා. දැන් වින්ටර් එක වගේ આવොත් මේක සම්පූර්ණයෙන්ම ෆ්‍රෝසන් අයිස් වෙලා තියෙන්නේ. ඉතින් අපි දැන් ඇවිල්ලා තින්නේ ගොඩක් කට්ටිය මේ අවුව දපිනවා, සර්ෆ් කරනවා, ඒ වගේ දේවල් ගොඩක් තියෙනවා. ඉතින් මේක තමයි ලේක් එක. බලන්න මහා ලස්සනයි. මේ කෙළවරේ ඉඳලා එහා කෙළවරටම සම්පූර්ණයෙන්ම තියෙනවා. මේක දැන් ටෙල්කෝ වල තියෙන. ඉතින් මම ඔයාලට කිව්වා ස්මිතස් කියන්නේ මොන වගේ සිටි එකක්ද කියලා. isolated මාර ලස්සන සිටි එකක්. මාර දේවල් ටිකක් තියෙනවා. nature එකත් එක්ක connect වෙලා බලන්න පුළුවන්. What's that? Is that cold? To be cold, yeah. Is it cold? Little Or too much? Show me. Let me feel it. Holy. That's fine. That's fine. If you like stay for a while, it's going to be okay. Yeah. Okay. අපි දැන් නාන්න යන්නේ මේ පුංචි වැව් තටාකේ අපේ රජවරු හෙළ රජවරු හදපුවා වගේ නෙමෙයි මේවා වෙලා නැචරල් ලේක් මේවා විල්. ඉතින් කැනඩාව කියන්නේ ගොඩාක් විල් තියෙන රටක් කියලා ඔයාලා දන්නවා. ඉතින් මේකත් ඒ වගේ නැචරලි හදිච්ච විලක්. අපි දැන් පොඩි වෙලාවක් ඉඳලා අපි බලමු වතුරට බහින්න පුළුවන්ද කියලා. දැන් මේක අපේ අම්මා දැන් දැක්කොත් බහිනවා. ඒක නිසා මේ කැල්ල කපලා දාන්න ඕන අම්මට පේන්න තියෙන. කට්ටිය බලනවා සීතලද කියලා. ඉතින් අපි අද එක්ස්පර්ට් රයිඩර් කෙනෙක් ගෙනාවා ඩ්‍රෝන් එකක් යවන්න. එක්ස්පර්ට් රයිඩර්. Because I sent a drone with my Sri Lankan guy. He doesn't know how to fly the drone. He totally he even did not record anything. Now we have a pro here. Wow, we also need this. We have a pro here. ඉතින් අපි යවන්න යන්නේ ඩ්‍රෝන් එක Tyhee Lake එකට උඩින් guys. How? Did you fly here? Yeah. සිකිල් තමයි උගන්වන්නේ අපිට. Open. Gotta hit this one. Holy crap. Oh, Sir, this is something even I wish to record. ඩ්‍රෝන් එක ගුවන් ගත වුණා. Let's try this. Look at this view. Wow. He's a pro. වීඩියෝ එක දැන් මම මට මේක මේ ෆ්ලයි කරන්න දුන්නා. මට මේක ෆ්ලයි කරන්න බෑ. I don't know how to fly. Even I can afford if something happen. කට්ටිය නානවා බැහැලා ෂර්ට් දාගෙන නාන්නේ.
ഒളിവായി പക്ഷെ ചെളിവെള്ളം മരി ചൊറിയ കുറച്ച് കഴിയുമ്പോ ഇംഗ്ലണ്ട് പാരസൈറ്റിന്റെ എഴുതി വെച്ചാണ് തന്നെ എടുത്ത് ചാടി ഓ කට්ටිය කොට එනවා අම්මේ බයින්න එපා වතුර අවුලක් නෑ සීතල නෑ අපි දැන් පොඩ්ඩක් කොට ආවා පට්ට සීතලයි තාම මේ සම වුණාට මාර සීතලයි what to do මොකද කරන්නේ എടാ പൂറാ നീ പൂറാ നമ്മുടെ സെക്സി സീനുകൾ പിടിച്ച വീഡിയോസ് of readings why did you jump with this one just take it off എല്ലാ കുണ്ണാളും ഒന്നുമില്ലാണ്ട് വന്നൂല്ലേ സാറേ ഇപ്പൊ അമ്മായി ചോദിച്ചെങ്കിലും കൊടുക്കൂലേ അമ്മായി ചോദിച്ചെങ്കിൽ ഞാൻ why did you jump with this one take it off wow six pack man wow അമ്മായിനെ വിളിക്കണ്ടേ അമ്മായിനെ വിളിക്കണ്ട പുറത്ത് ചൊറിയ കാണാം sexiest guy in this Smith's city bro මේ ඉතින් guys අපිට ලොකු වෙලාවක් නැහැ මෙතන ඉන්න අපි දැන් පොඩි වෙලාවක් ඉඳලා අපි මෙතනින් යනවා මොකද අපි දැන් හවස මෙයාලා ෆුට්බෝල් ගහනවානේ जिनसन फुटबॉल कहाना नहीं फुटबॉल कहानी what कहानी कहना नहीं नहीं I don't know कहना नहीं फुटबॉल कहाना नहीं फुटबॉल नहीं क्रिकेट Cricket? महेंद्र जयवर्धने අපි තව පොඩි වෙලාවක් ඉඳලා මෙතනින් යනවා ඉතින් සමයක නිසා තමයි ගොඩක් කට්ටිය එළියට අවිල්ලා ඉන්නේ මේ වගේ ඇවිල්ලා පොඩ්ඩක් ස්පෙන්ඩ් කරන්න ඊවිනිං හවස මොකද දැන් ඉර බහිද්දී සාමාන්‍යයෙන් 8 9 10 වගේ වෙනවා ඉර බහිද්දී. ඉතින් එතකන් කට්ටිය වැඩ ඉවර වෙන්නේ 4ට වැඩ ඉවර වෙලා මේ වගේ ඇවිල්ලා පොඩ්ඩක් එන්ජොයි කරනවා මේ එළිය. ඉතින් මේ කාලේ විතරයි කැනඩාවට ආවොත් එන්ජොයි කරන්න තියෙන්නේ. මොකද අනිත් හැමදාම හිම වැටෙනවා. ඉතින් අර වගේ මේ බෝට් එහෙම යාලා මේ කාර් එකේ දාගෙන ඇවිල්ලා තමයි පදින්නේ. අපි පොඩ්ඩක් අනිත් පැත්තට ඇවිදලා යන්. මේ අනිත් පැත්තේ තව තියෙනවා ලේක් එක. අපි මේ පැත්තට ඇවිදිමු. ඊරත් පතකලු do the blog this Muskan's sister you തുടങ്ങ he's going to be talk something going to be a dad എന്താ പറയാ അതപ്പോ ഒരു കയ്യകലത്തിൽ നിന്ന് പോകില്ല ആ സ്ട്രെച്ചിന്റെ ആ ദൂരത്തിൽ നിൽക്കും ചില സമയം നമ്മൾ വീഴുമ്പോ അത് വീഴുന്ന ഓളത്തിലൊക്കെ ദൂരെ പോകും අපි පොඩ ඇවිදිමු guys පොඩ්ඩක් මම එහා පැත්ත පෙන්නුවේ නෑනේ මම එහා පැත්ත පෙන්නන්නම් මේ බාන්න කට්ටිය playing දැන් මම එක පැත්තක ඉන්නේ මම අනිත් පැත්තට ගිහලා පෙන්නනම් අනිත් පැත්ත කොහොමද තියෙන්නේ කියලා මේ පැත්තේ කට්ටියක් කැම්ප් කරනවා දැන් මේ කැම්පින් වලට එහෙම යාලා මේ ගිනි මැල ගහන්න සෙට් කරලා තියෙන්නේ වොලිබෝල් ගහන්න පුළුවන් මෙතන මේ දිගටම ලේක් එක තමයි තියෙන්නේ එහා පැත්තෙත් මම ඔයාලට පෙන්නුවා මේ කලින් එද්දි පටන් ගත්ත තැන කොහොමද තියෙන්නේ කියලා ඉතින් මෙතන වොලිබෝල් ප්ලේ කරන්න පුළුවන් පොඩි කිඩ්ස් ප්ලේග්‍රවුන්ඩ් එකක් තියෙනවා මෙතන ඉතින් දැන් වෙලාව දැන් 7:00 විතර ඇති ඒ උනාට පේනවනේ කළුවර වැටිලවත් නැහැ මොකුත් තාම හොඳට එළිය දිනවා ඕන කෙනෙකුට ඇවිල්ලා වැඩ කරගන්න පුළුවන් ඉතින් සමයක එහෙම තමයි මේක වින්ටර් එකේදී මේක සම්පූර්ණයෙන්ම අනිත් පැත්ත ගහනවා ඒ කියන්නේ සාමාන්‍යයෙන් 4:00 වෙද්දි කළුවර වෙනවා නමුත් සමයකේදී 10 විතර වෙනකම් කළුවර වැටෙන්නේ නැහැ මේ පැත්ත වෙන්නන්නම් දැන් අර පොඩි මවුන්ටන් එකක් පේනවා ඒක හඩ්සන් බේ එක නෙමෙයි ඒක වෙන මවුන්ටන් එකක් පේන්නේ මේ මෙතන වට කරලා දාලා තිනවා යාලා යන්න බැරි වෙන්න මේක මේ පැත්තේ තියෙනවා පොඩි බෝට්ස් කයක් කරන්න බෝට්ස් තියෙනවා යාලා ගෙනාපුවා තින්නේ ගොඩක් කට්ටිය ඉතින් ඔයාලා දැන් දැකලා ඉතින් මගෙන් කීප දෙනෙක් අහලා තිබුණා මේ මොකද මෙහි කැබ්ස් තියෙන්නේ කියලා එයා ට්‍රක් තියෙන්නේ කියලා පිකප් ට්‍රක් ඉතින් මෙහි පිකප් ට්‍රක් තමයි වැඩිපුරම තියෙන්නේ මොකද යාලට එයාලගේ කැම්පින් වලට අවශ්‍ය කරන බඩුව ඒවා මේවා දාගෙන යන්න පුළුවන් නිසා මෙන්න guys alright guys ඉතින් අපේ කට්ටිය යන්න හදන්නේ මගේ බඩු ටික තියෙනවා කට්ටිය නම් යනවා did you took my stuff also මම මගේ බඩු ටික ගන්න යන්න කට්ටිය යන්න හදන්නේ මොකද යාලට මේ ෆුට්බෝල් මැච් එකක් තියෙනවා අද හවස 7ට
ඉතින් ඒක ප්ලේ කරන්න ඕන නිසා දැන් 6:07 දැන් 7 වෙලා තින්නේ. විනාඩි 15ක් 20ක් විතර යාලා ලේට් වෙලා තින්නේ. ඒ නිසා යාලා යනවා. ඉතින් නැත්තම් අපිට තව වෙලාවක් ඉන්න තිබ්බා. Where is my stuff? මගේ වවුටි ගන්නවා. ඊට පස්සේ අපි යමු. ඉතින් අපි යන්න හදන්නේ අපි ගිහිල්ලා ආයෙ දවසක වීඩියෝ එකකින් ගමු guys. මේ වගේ වීඩියෝ එකකින් අපි අවුට් එකක් යන දවසකට තව වීඩියෝ සීරීස් එකක් එන්න තියෙනවා. අපි කොලෙජ් එක ගැන කතා කරමු, මෙහි ලයිෆ් ස්ටයිල් එක ගැන කතා කරමු. ඉතින් දිගටම රැඳිලා ඉන්න. Kolla in Canada YouTube channel එක subscribe කරන්න. අනිවාර්යෙන් subscribe කරලා තියාගන්න. ඉතින් දිගටම වීඩියෝස් දෙන්නම්. කමෙන්ට් කරන කට්ටියට හැමදාම බලන කට්ටියට thank you. දිගටම share කරන කට්ටියට thank you. subscribe කරලා තියාගන්න. අපි ආයෙ දවසක තවත් වීඩියෝ එකකින් හම්බෙමු. Kolla in Canada. Smithers City.